සුබ දවසක් යාළුවනේ. මගේ YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ එකට යන්න කලින් පොඩි දෙයක් කියන්න ඕනේ. මගේ YouTube channel එකට තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරන්න. ඒත් එක්කම bell සලකුණත් click කරන්න අමතක කරන්න එපා. එතකොට මගේ අලුත්ම වීඩියෝ ඔයාලා ළඟටම ගෙන ගන්න පුළුවන්. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ YouTube වීඩියෝ එකක් කොහොමද ගැලරි එකට සේව් කරගන්නේ කියලා. ඔයාලට දකින්න පුළුවන් YouTube එකේ දැන් අලුත් ඔප්ෂන් එකක් දීලා තියෙනවා download කියලා. නමුත් මේ හරහා අපිට වීඩියෝ share කිරීම වගේ දේවල් කරන්න අපහසුයි. YouTube වීඩියෝ එකක් ගැලරි එකට සේව් කරගන්න නම් අපිට TubeMate කියන software එක අවශ්‍ය වෙනවා. අපි මුලින්ම කරන්න ඕනේ TubeMate software එක අපේ ෆෝන් එකට download කරගන්න එක. ඔයාලා Google එකේ TubeMate කියලා search කරන්න. ඊට පස්සේ එන මෙන්න මේ පළවෙනි link එකට යන්න. එතනින් latest version දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ මෙතනින් download කරගන්න පුළුවන්. මම මගේ ෆෝන් එකට මේ TubeMate software එක download කරගෙන තියෙන්නේ. දැන් අපි මේ software එක install කරගමු. ඔන්න මම දැන් software එක install කරගත්තා. මේ software එක agree දෙනවා මෙතනින්. close. මේ අපි මේ software එකට අලුත් නිසා මෙන්න මේ වගේ ඊතල කිහිපයක් අපිට එනවා. මෙතනින් ගිහින් අපි YouTube දෙමු. දැන් අපිට දැක ගන්න පුළුවන් සාමාන්‍යයෙන් අපි YouTube යන විදිහටම මෙතනින් පෙන්නනවා. මෙතනින් අපි ගිහින් අපිට අවශ්‍ය වීඩියෝ එක අපි download කරගෙන බලමු. මම මගේ channel එකේ වීඩියෝ එකට යන්නම්. මම මේ උඩින්ම තියෙන වීඩියෝ එක download කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මේ වීඩියෝ එකට ගියාට පස්සේ මෙතන උඩින් කොළ පාටට download option එකක් පෙන්නනවා. ඒක click කරන්න. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා ඒ වීඩියෝ එකේ ඔයාලට කැමති quality එකක් තෝරන්න කියලා. මම දැනට පොඩි quality එකක් තෝරන්නම්. ඊට පස්සේ කලින් වගේම යටින් පෙන්නනවා නැවතත් download option එක. ඒක click කරන්න. yes කරන්න. දැන් ඔයාලට පේනවා ඇති මගේ වීඩියෝ එක download වෙනවා. වීඩියෝ එක download වුණා. දැන් අපි බලමු වීඩියෝ එක ගැලරි එකට save වෙලා තියෙනවද කියලා. මෙන්න දැන් ඔයාලට පේනවා මගේ වීඩියෝ එක ගැලරි එකට save වෙලා තියෙනවා.